ජයගමු ශ්‍රී ලංකා ජූනි 7 සහ 8 මැක්කේස ක්‍රීඩාංගණයේදී. ශ්‍රී ලංකාවේ අවාසනාවට පක්ෂ බිහිවෙන ප්‍රමාණයට අවන්ත සේවයක් සිදු නොවන හිඳ තමයි ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය අර්බුදයට ගිහිලා තියෙන්නේ. අමතක කරන්න එපා මේ ශාලාවේ ඉන්න දූ දරුවන්, නංගිලා මල්ලිලා සහෝදර සහෝදරියන්. 2024 කියන්නේ ලංකාවට පමණක් නොවේ මුළු ලෝකයටම ප්‍රජාතන්ත්‍රවාදය අතින් ඉතාම වැදගත් වර්ෂයක්. ඇයි මම එහෙම කියන්නේ? ලංකාවේ ජනාධිපතිවරයා තෝරනවා. හැබැයි එපමණක් නොවේ ලෝකයේ රටවල් 64ක ප්‍රජාතන්ත්‍රවාදී අන්දමට ජාතික මැතිවරණ තිබෙනවා. ලෝකයේ මහා ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍ය ඉන්දියාවේ මේ දවස්වල මැතිවරණය තිබෙනවා. ඍෂි සුනක් අගමැතිතුමා මේ දවස්වල ජූලි 4 මහා බ්‍රිතාන්‍යයේ ඡන්දයට දින නියම කළා. ඇමරිකාවේ ඡන්දය පැවැත්වීමට නියමිතයි. ඒ ගැන ලොකු කතාබහක් යනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් මේ මොහොතම විතරක් යම් ආකාරයකට වරදක් කොට තිබුණා. නමුත් ඔහුට ඒකට බාධාවක් නැහැ ජනාධිපතිවරණයට ඉල්ලන්න. 2024 කියලා කියන්නේ මැතිවරණ වර්ෂයක්. එම නිසා ඔබලාට මම හිතන්නේ සුවිශේෂී අවස්ථාවක් මෙහි තිබෙනවා. ඔබ දන්නවද 2023 ඡන්ද හිමි නාමලේඛණයට අනුව අද අපේ රටේ ඡන්ද හිමියන් කී දෙනෙක් ඉන්නවද කියලා? ලංකාවේ ඉන්නවා අද වන විට ඡන්ද හිමියෝ 16,990,586. ඒ කියන්නේ මිලියන 22කට ආසන්න ජනගහනයෙන් ශ්‍රී ලංකාවේ පමණක් ඉන්නවා ඡන්ද හිමියන් ප්‍රමාණය මිලියන 17කට ආසන්න වශයෙන්. එහිදී වසර 2019 ඔය ගෝඨාභය රාජපක්ෂ මහත්මයා තෝරන අවස්ථාවේදී ශ්‍රී ලංකාවේ හිටපු ඡන්ද හිමියන් ප්‍රමාණයයි අද ප්‍රමාණයයි ගලපල බැලුවට පස්සේ ඔබලා හිතනවද කීයක් වැඩි වෙලා ඇද්ද? 2019 අර ශක්තිමත් නායකයෙක් හොයාගෙන යන ගමන ශ්‍රී ලංකාවේ පුරවැසියෝ ජනාධිපතිවරයෙක් කියලා. ඊට පස්සේ අද අපසට හැරිලා බැලුවම කී දෙනෙක් වැඩි වෙලාද? ඒක හරියට මිලියනකින් වැඩි වෙලා. හරියටම කිව්වොත් 998,490යි. 998,000ක් ඉන්නවා අලුත් ඡන්ද දායකයෝ 2019ට වඩා. මේ 998,000 ඇතුලේ ඉන්නවා 18 plus vote නැත්නම් අවුරුදු 18 පැමිණි විගස ඡන්ද බලය ලබාගත් අලුත් ඡන්ද දායකයෝ 150,000. හරි. ඒ නිසා මම කැමති මතක් කරන්න එක්සත් සියවස් පෙරමුණ ඇතුළු දේශපාලන පක්ෂවලට නැත්නම් යම් ආකාරයකට සංවිධානවලට වැඩි අභියෝගයක් තිබෙනවා මේ අලුත් ඡන්ද 150,000 කොහොමද ආමන්ත්‍රණය කරන්නේ? 2019 බලාපොරොත්තු ඉටු නොවෙච්ච 998,490ක් වන ඡන්ද හිමියන්ට ඔබලාගේ දෙන ඉනෝවේටිව් නවෝත්පාදක පැකේජ් එක මොකද්ද? මේක තමයි මම හිතන්නේ අපි බලන්න ඕනේ. හැබැයි මට කියන්න අවසර දෙන්න, මෙතන ඉන්න තරුණ තරුණියන් මාත් එක්ක අමනාප වෙන්න එපා. ශ්‍රී ලංකාවේ තරුණ දේශපාලනය පිළිබඳව මම එකයි මේ ආරාධනාව බාරගෙන මේ ශාලාව මෙතරම් ප්‍රහර්ෂයෙන් සතුටින් අමන්දානන්දයෙන් අමතන්නේ මෙතන ශ්‍රී ලංකාවේ තරුණ තරුණියන් විශාල පිරිසක් ඉන්න නිසා. හැබැයි මට කියන්න අවසර දෙන්න, අපි ෆෝන් එකේ ස්ක්‍රෝල් කරලා තප්පර ගානකින් උදාහරණ පල්ලෙහාට යනවා මිසක් ගැඹුරු දේශපාලන දැනුමක් සමිඥානකත්වයක් තියෙන තරුණ පරපුරක් නම් ලංකාවේ ඉතාම අඩුයි. ඒක අමතක කරන්න එපා. ඔබ දන්නවද 2015 වර්ෂයේදී ලංකාවේ ජනගහනය වුණේ මිලියන 20.4යි. මේක හින්දා එක්සත් ජාතීන්ගේ ජනගහන අරමුදල පොතක් ලිව්වා. මේ පොතේ නම 20.4 මිලියන්. මේ පොතේ ලස්සන අදහසක් තිබෙනවා. ලස්සන නෑ අදහස, නමුත් ෆයින්ඩින් එකක්. ඒ තමයි ලංකාවේ තරුණයන්ගෙන් 71%ක්ම කීයද ගාන? 71%ක්ම දේශපාලනිකව සපුරා අක්‍රියයි. හරිද? ඒ 71%කිනුත් 101.7ක් පමණයි යම් දේශපාලන පක්ෂයකට සම්බන්ධ වෙලා කටයුතු කරන්නේ. ඒ 101.7 101.3ක් පමණයි යම් ආකාරයකට වෘත්තීය සමිතියකට බැඳලා කටයුතු කරන්නේ. දැන් ඔබලාට තේරෙනවද අපි ඉන්න තැන කොතනද කියලා?
කතාරි මෙතන ශාලාවේ ඉන්න කෙනෙකුට කියන්න පුළුවන් අයියෝ අපි නෑ අපි නියුට්‍රල් අපි දේශපාලනයට නෑ කියලා. හැබැයි අමතක කරන්න එපා ඒ කියන හැම කෙනාගේම දාන රීලෝඩ් එකකින් රුපියල් 100ක් නම් දාන්නේ රුපියල් 35ක් 38ක් විතර බද්දට කැපෙනවා. හරිද? අමතක කරන්න එපා. ඒ හැම දිනාටම වන්දියක් ගෙවන්න වෙනවා අපි සුදුසුකම් නැති පාලකෙක් පත් කරගත්තොත්. අනිත් කාරණා තමයි ලංකාවේ තරුණ දේශපාලකයෝ නැනේ. මං කියන්නේ මේ මට්ටමේදී නොවේ විශේෂයෙන්ම පාර්ලිමේන්තුව ප්‍රාදේශීය සභා පළාත් පාලන ආයතන සහ පළාත් සභාවලවල. ඒත් හේතුව තමයි මොකද හේතුව? ලංකාවේ ඉන්න තරුණයෝ හිතන්නේ වැඩිහිටියෝ වගේමයි. මං කියන්නේ වැඩිහිටියෝ වගේම නම් හිතන්නේ ඒ තරුණයෝ කරුණා කළා වැඩක් පළක් බලාගෙන ගෙවල් වලට වෙලා ඉන්න. දේශපාලනයට එන්න ඕන නැහැ. ඒකේ පළවිපාකය තමයි අද පාර්ලිමේන්තුව. ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුව ඔබලා දන්නවද 225 දෙනාගෙන් තරුණයෝ කී දෙනාද ඉන්නේ කියලා? ඇත්තටම කී දෙනාද? කාට හරි හස්ත සංඥාවලින් පෙන්වන්න පුළුවන් කී දෙනාද ඉන්නේ කියලා? නැහැ. කීයද? ඊට වඩා චුට්ටක් වැඩි වාසනාවකට. හත් දෙනයි. රයිට්? ලංකාවේ 225 දෙනාගෙන් ප්‍රසාද් හත් දෙනයි ඉන්නේ කවරතරම් අවාසනාවන්ත තත්ත්වයකද? හරිද? මේ හත් දෙනාගෙන් අමතක කරන්න එපා කැබිනට් ඇමතිවරු ඉන්නේ එක්කෙනයි. දෙවෙනි කැබිනට් ඇමතිවරයෙට වයස අවුරුදු 41ක් වෙනවා කංචන විජේසේකර. එකම අමාත්‍යවරයා ඉන්නේ අවුරුදු 36යි ජීවන් තොණ්ඩම. මම මෙතන මේ නම් දේශපාලනඥයන්ගේ දේශපාලන පක්ෂාදිය මතක් කරන්නේ බොහොම අපක්ෂපාතී මැතිවරණ නිරීක්ෂකයෙක් ලෙස. ඒ නිසා මෙය මේ ශාලාවේ හෝ මෙතුමන්ලාට අදාළ නැහැ. මම වගකීම සම්පූර්ණයෙන් අරගෙන තමයි සෑම ප්‍රකාශයක්ම කරන්නේ. දැන් මට අවසර දෙන්න මම මේ තරුණයෝ ලංකාවේ වැඩිහිටියෝ විදියට හිතනවා කියුව එකට උදාහරණයක් දෙන්න. දැන් අපි බලමු එකම තරුණයා ලංකාවේ අමාත්‍ය ධූරයක් දරන ජීවන් තොණ්ඩමන් මහත්මයා. මේ කවුරුක් හිතන්නේ මම මේ පර්සනල් ගැරහිල්ලක් කියලා මම මගේ අත්දැකීම් කියන්නේ. හරිද? ඔහු අවුරුදු 30යි අමාත්‍යවරයෙක්. දැන් අපි බලමු ඔහුගේ ආදර්ශය. ඔහු 2020 තරුණයෙක් විදිහට දේශපාලනය පටන් ගත්තේ පාර්ලිමේන්තුවට එන්න තමන්ගේ පියා මිය ගියාට පස්සේ සමස්ත නුවරඑළිය පුරා තමන්ගේ පියාගේ දේහය අරගෙන ගිහිල්ලා මැතිවරණ නීති උල්ලංඝනය කරලා. ඔහු දේශපාලනය පටන් ගනිද්දී පෙරීදා ඔහු පොලිසිය ඔහු දිස්ත්‍රික් කමිටුවේ ආපු ප්‍රශ්නයක් හින්දා එතනත් ගහනවා පොලිසියටත් ගිහින තර්ජනය කරනවා. ඔහුගේ ආධාරකරුවන් ජීවග්‍රහයෙන් අල්ල ගන්නවා, ඇපේට තබා ගන්නවා. පෙට්‍රෝ වතු අය වතු අධිකාරීවරයා, ඒ කියන්නේ මේ අපි කියන ලාබාලම අමාත්‍යවරයා හැසිරෙන්නේ චන්දියෙක් වගේ. සමාවෙන්න මෙතනත් ඇති ඔහුගේ දේශපාලනය නියෝජනය කරන තරුණ තරුණියෝ. එහෙම ඉන්නවා නම් මට උන්ට කියන්න තියෙන වැදගත් නිරීක්ෂකයෙක් ලෙස කරුණාකර ඇමතිතුමාට ගිහිල්ලා කියන්න සවුත් ඉන්දියන් ෆිල්ම්ස් බැලුවට කමක් නැහැ, නුවරඑළිය විදිහට හැසිරෙන්න එපා කියලා. රයිට්? අනිත් කාරණා තමයි ඔහු ඇත්තටම එහෙම හැසිරුණාට දැනටමත් පාර්ලිමේන්තුවේ කමිටු තුනක් නියෝජනය කරනවා. කමිටු හතරක් කලින් නියෝජනය කරලා තිබ්බා. ඉතින් ඒ නිසා මම කියන්නේ ලංකාවේ වරප්‍රසාදයක් ගත්ත තරුණ දේශපාලකයන් පවා ප්‍රජාතන්ත්‍රවාදීව හැසිරෙන්නේ නැහැ. රයිට්? ඒක තමයි ලංකාවේ තියෙන ගැටලුව අවුල. මේක ටිකක් න්‍යායාත්මකව කල්පනා කරනවා නම් ඔබ අමතක කරන්න එපා තරුණ තරුණියනි, ලංකාවේ ඉන්න ඉතාම හොඳ ගැප් එකක වාසියක ජන විකාශ වාසියක් ලංකාවට තියෙනවා. උපත් මරණ සංඛ්‍යාව අඩුයි, නාගරීකරණය කරා යම් ආකාරයකට ලං වෙනවා. මේක හොඳ තත්ත්වයක්. 2030 වෙනකන් අපිට තරුණ තරුණියන්ගෙන් පළනෙලා ගන්න පුළුවන් ජන විකාශ වාසියක් ලංකාවේ තිබෙනවා ජනගහන විද්‍යාවට අනුව. නමුත් අවාසනාවට දේශපාලනයේදී මෙය ඉතාමත්ම අඩු මට්ටමකින් තමයි ක්‍රියාවට නැගෙන්නේ. ඒ නිසා මම මේ ශාලාවේ ඉන්න ඔබ හැමදෙනාගෙන් ඉල්ලන එක කරුණක් තමයි කරුණාකර දේශපාලනයට උනන්දු වෙන්න මැතිවරණ ප්‍රතිසංස්කරණ ගැන යම් ආකාරයකට උනන්දුවක් දක්වන්න. හරිද? ඒක තමයි වැදගත්ම දේ. දැන් ඔබ දන්නවා පාර්ලිමේන්තුවට කැබිනට් එකට යම් යෝජනාවක් ගෙනල්ලා තිබෙනවා අධිකරණ අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහත්මයා. ඒ තමයි අර 165-60 අනුපාතයට පහින් එකක අනුපාතයට මැතිවරණ ක්‍රමයේ වෙනස් කරන්න. ගොඩක් දෙනෙකුට නොස්ටල්ජියා එකක් තියෙනවා ලංකාවේ, අතීත කාමයක් තියෙනවා. කේවල කොට්ටාසයකට නියෝජිතයෙක් තෝරගත්තට පස්සේ ලංකාවේ ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා කියලා. අමතක කරන්න එපා,
මගේ පෞද්ගලික අදහස තමයි නැති ප්‍රශ්න ඇතිවන සුළු පක්ෂ අතුබෑවෙන කුඩා පක්ෂවලට යන්නේ නම් නැති ක්‍රමයක් නිර්මාණය කරනවා කේවල කොට්ටාස ක්‍රමයක් නැවත ආවොත් right එම නිසා බලන්න සමානුපාතික හරි මිශ්‍ර අනුපාතයට තියෙන මැතිවරණ ක්‍රමයකට තරමතරමියන් විදියට ඔයාලට සහයක් දක්වන්න පුළුවන්ද කියලා මේකට මම එක උදාහරණයක් කියන්නම් මේ උදාහරණය මම නැවතත් ආයාචනා කරනවා ඔබලා හිතන්න එපා මේක මේ දේශපාලනිකව යම් ආකාරයකට අගතිගාමි කරුණු දැක්වීමක් කියලා මට මීට වඩා උදාහරණයක් ලංකාවේ නැහැ මැතිවරණ ප්‍රතිසංස්කරණ ගැන කතා කරන්න මම ඔයාලට ලස්සන උදාහරණයක් කියනවා මේක ගේන්නේ හම්බන්තොට දිස්ත්‍රික්කේ හරිද ලංකාවේ පළවෙනි පාර්ලිමේන්තු මැතිවරණය පැවැත්වුවේ කවද්ද කියලා අහුවත් ඔයාලට මතකද 1947 එදා ඉඳලා අද වෙනකන් අපි පාර්ලිමේන්තු මැතිවරණ 16ක් කියලා තියෙනවා මම දැන් ඔයාලට කියාගෙන යන ලයිස්තුව මේ ලයිස්තුව තමයි හම්බන්තොට දිස්ත්‍රික්කයේ 1947 ඉඳන් පවත්වපු මැතිවරණවල ලයිස්තුව ජයග්‍රහී ලයිස්තුව මේ ලයිස්තුව බැලුවම ඔයාලට මොනවා හරි වෙනසක් තේරෙනවද කියලා බලන්න යව්වන යව්වනියන් විදියට හරිද මෙන්න මේ දිනපු ලයිස්තුව මම කියනවා 1947 පාර්ලිමේන්තු මැතිවරණය right බෙලියත් ආසනය ඩී.ඒ. රාජපක්ෂ මේ ජයග්‍රහකයන් නම් විතරයි කියන්නේ හම්බන්තොට ආසනය ලක්ෂ්මන් රාජපක්ෂ 1952 පාර්ලිමේන්තු මැතිවරණය බෙලියත් ඩී.ඒ. රාජපක්ෂ හම්බන්තොට චාල්ස් එදිරිසූරිය 1956 පාර්ලිමේන්තු මැතිවරණය ඩී.ඒ. රාජපක්ෂ බෙලියත් ආසනය ලක්ෂ්මන් රාජපක්ෂ හම්බන්තොට ආසනය 1960 මාර්තු මැතිවරණය බෙලියත් ඇදීසි අතපත්තු මුල්කිරිකල ජෝර්ජ් රාජපක්ෂ තිස්සමහරාමය ලක්ෂ්මන් රාජපක්ෂ හරි 1960 ජූලි මැතිවරණය බෙලියත් ඩී.ඒ. රාජපක්ෂ මුල්කිරිකල ජෝර්ජ් රාජපක්ෂ තිස්සමහරාමය ලක්ෂ්මන් රාජපක්ෂ 1965 බෙලියත් ඇදීසි අතපත්තු මුල්කිරිකල ජෝර්ජ් රාජපක්ෂ තිස්සමහරාමය චාල්ස් එදිරිසූරිය 1970 පර්සි මහේන්ද්‍ර රාජපක්ෂ බෙලියත්ත ජෝර්ජ් රාජපක්ෂ මුල්කිරිගල තිස්සමහරාමයේ ටෙන්සන් ටී එදිරිසූරිය right 1977 1977 පමණයි 47 පටන් ගත්ත මැතිවරණ රැල්ලෙන් රාජපක්ෂ පවුලට නියෝජනයක් නැති වෙන්නේ හරිද එහි එනවා ෆ්‍රැන්සිස් කූ රංජිතට පත්තු ජිනදාස වීරසිංහ PMB සිරිල් ඊට පස්සේ 1989 පසු පැතිවරණ බලන්න 89 පර්සි මහින්ද රාජපක්ෂ චමල් රාජපක්ෂ 94 මහින්ද රාජපක්ෂ චමල් රාජපක්ෂ නිරුපමා රාජපක්ෂ 2000 මහින්ද රාජපක්ෂ චමල් රාජපක්ෂ 2001 මහින්ද රාජපක්ෂ චමල් රාජපක්ෂ 2004 මහින්ද රාජපක්ෂ චමල් රාජපක්ෂ 2010 නාමල් රාජපක්ෂ චමල් රාජපක්ෂ නිරුපමා රාජපක්ෂ 2015 නාමල් රාජපක්ෂ චමල් රාජපක්ෂ 2020 නාමල් රාජපක්ෂ චමල් රාජපක්ෂ ආපහු මෙතන ඉන්නවා කුමුණාගල ඉන්නවා මහින්ද රාජපක්ෂ මහත්මයා මොනරාගල ඉන්නවා ශෂීන්ද්‍ර රාජපක්ෂ මහත්මයා මාතර ඉන්නවා නිපුණ රාජපක්ෂ මහත්මයා මොකද හිතෙන්නේ මොන වගේ පැතිකඩද ඔයාලට මතක් වෙන්නේ අංක 1 එකම පවුලක් අවුරුදු 75 අඛණ්ඩව පාලනය කරලා තිබෙනවා අංක 2 මේ නිසා කිසිදු තරුණයෙකුට දේශපාලනයට එන්න අවස්ථාවක් නැති වෙලා තිබෙනවා අංක 3 ශ්‍රී ලංකාවේ පරිපාලන දිස්ත්‍රික්ක 25 වැඩිම විරගියා අනුපාතයක් තියෙන 7.5ක් තියෙන්නේ හම්බන්තොට මොකද වෙලා තියෙන්නේ අපේ මේ තියෙන ඡන්දදායකයන්ගේ තියෙන ඔය කියන දැනුම ගොඩක් වේදිකාවට ආවම අපි කියනව නේද අපේ ඡන්දදායකෝ හරිම බුද්ධිමත් ඔවුන් තුල සුවිශේෂී තේමාවක් තියෙනවා එහෙම නැහැ අපි තෝරන්නේ පුද්ගලයෝ හරිම වෙනස් විදියකට දැනුම බලන්නේ නැහැ ෆාස්ට් ට්‍රැක් එක බලන්නේ නැහැ ශේෂ පත්‍රය බලන්නේ නැහැ බැලන්ස් ෂීට් එක බලන්නේ නැහැ එහෙම වුණා නම් කොහොමද අඩුගානේ මෙහෙම තේරුවට කමක් නැහැ අඩුගානේ මෙහෙම තේරුවට කමක් නැහැ ඒක ජනතාවගේ කැමැත්ත රට සංවර්ධනය වෙලා තියෙන්න ඕන දැන් කවුරුත් කියන්නේ බම්කොලොත් නේ නිල වශයෙන් එහෙම වෙලා නැහැ ඒ නිසා ඔබලාට තේරෙනවද අපි අලුතෙන් හිතන්න ඕන දේශපාලනය ගැන අඩුම තරමේ හොරකම් කරන්නේ නැති මිනිස්සු ඒ ගැන විග්‍රහ කරන්න පුළුවන් තරුණයෙක් අපි තෝරන්න ඕන රටේ
මේක ජනාධිපතිවරණයටත් පොදුයි මහමැතිවරණයටත් පොදුයි. හරිද? ඒක අමතක කරන්න එපා. ඔයාලට මතකද ගජමන් ඕන හම්බන්තොටමයි කොල්ලු පිටියේ ඉපදුනාට ගජමන් ඕන පුංචි කතාවක් කියනවා, පුංචි කවියක් කියනවා. හරිම ප්‍රසිද්ධයි. පුංචි රුවන් පුංචි රුවන් පුංචි කලේ වතුර අරන් ලිඳ උඩ තැබුවාය කලේ. අතපහ නොදන්නා ජඩේකේ එක කලේ ගෙදර යන්න මට දෙනවද මගේ කලේ. ගජමන් ඕන වතුර ගන්න කඩේට ගියාම ලිඳලකට ගියාම අවුරුදු 13 දරුවේ කලේ හොරකම් කරනවා. කලේ හොරකම් කරාට පස්සේ කියනවා ගජමන් ඕන අතපහ නොදන්නා ජඩේකේ එක කලේ කියලා. කලේ හොරකම් කරාට කියන්නේ අතපහ නොදන්නා ජඩේක් කියලා. දැන් මම මේක සම්බන්ධ කරනවා ප්‍රසාද් 2023 IMF එක report එකක් නිකුත් කළා කියලා. 2023 IMF report එක කියනවා ශ්‍රී ලංකාව නිල වශයෙන් හොරකම් කරනවා කියලා. අපි නෙමෙයි කියන්නේ. ජාත්‍යන්තරව IMF එක කියනවා ඉන්ලෑන්ඩ් රෙවෙනියු ඩිපාර්ට්මන්ට් එක දේශීය ආදායම් දෙපාර්තමේන්තුව උපුටා දක්වා මේ ලංකාව නිල වශයෙන් හොරකම් කරනවා කියලා. ඒ කියන්නේ අතපහ නොදන්න ජඩයෝ හැමතැනම. ඒ නිසා සිව් දිසාවේ මෙතන ඉන්නේ හැමදෙනාගේම ඉල්ලන්නේ ප්‍රජාතන්ත්‍රවාදී කියලා කියන්නේ ඡන්දය දෙන එක විතරක් නොවේ. අපි අවබෝධයෙන් සමාජයට ආත්මාභිමානය, නායකත්වය, මග හරියට කියන්න පුළුවන් නායකෙක් තෝරන එක. මම හිතන්නේ මේ වැනි අවස්ථාවකදී ඔබලාට පුළුවන් විය යුතුයි ඒ මග නිවැරදිව දකින්න. එම නිසාම ඔබ හැමදෙනාටම සුභවතනම මෙහිදී. විශේෂයෙන්ම අලුතෙන් හිතන්න, අලුතෙන් දේවල් දකින්න ශ්‍රී ලංකාව නව ගමනාන්තයකට ගෙනියන්න නම් අපට අවශ්‍යයි වැඩි වැඩියෙන් තරුණ ජවය. ශ්‍රී ලංකාවේ පාර්ලිමේන්තුවේ කවදක හරි තරුණයෝ අඩුම තරමේ 25ක් ඉන්නවනම් එදාට තමයි අපි කිරිබත් කන්න ඕන. එදාට තමයි අපි සතුටු වෙන්න ඕන. ඒ දිනේ එනතෙක් ඔබ හැමදාටම ජයග්‍රහණ දිනයක් වේවා, වාසනාවන්ත අනාගතයක් වේවා. ස්තුතියි.